අවුරුදු කීපයකට කලින් මටම හිතිලා මගේම විදියකට සතයක්වත් වියදම් නොකර ලංකාවේ ඉඳන් හදපු USA Facebook account එකේ අද වෙනකොට ඇක්ටිව් ෆ්‍රෙන්ඩ්ස්ලා 5000ක් ෆලෝවර්ස්ලා 47,200ක් වගේ ඉන්නවා. මේක පේජ් එකක් ගෲප් එකක් නෙවෙයි. රියල් ප්‍රොෆයිල් එකක්. හොඳ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකක් තියෙන Facebook profile එකක් තියෙනවා කියන්නේ ඔයාගේ පේජ් ගෲප් වලට USA අය එකතු කරගන්න එක සිම්පල් වැඩක්. ඔයා YouTube කරනවා ඇති. Facebook page කරනවා ඇති. eBay වගේ ඔන්ලයින් සෙලින් කරනවා ඇති. Fiverr වගේ ෆ්‍රීලාන්සිං කරනවා ඇති. Amazon වගේ ඇෆිලියේට් මාකටිං කරනවා ඇති. එහෙමනම් ඔයාගේ ලොකුම හීනය වෙන්න ඕන ඔයා කරන දේ USA audience එකකට ගෙනිහින් වැඩිපුර කීයක් හරි හොයාගන්න එක. ඉතින් මේ ඔඩියන්ස් එක හදාගන්න ඕන කරන්නේ ඔයා දැනට පාවිච්චි නොකර අතැරලා දාපු Facebook account එකක් විතරයි. ඉස්සෙල්ලා බලන්නකෝ මේ USA Facebook profile එක. ෆ්‍රෙන්ඩ්ස්ලා USA. මට සජෙස්ට් වෙලා පෙන්නන්නෙත් USA ෆ්‍රෙන්ඩ්ස්ලා. ඊළඟට මට සජෙස්ට් වෙන පේජ් ගෲප් මේවත් USA ඒවා. සජෙස්ට් වෙන පේජ් ගෲප් වල ඉන්නෙත් USA අය. මේ ඇකවුන්ට් එක හදන්න USA phone number, VPN ඔය කිසිම දෙයක් ඕනේ නෑ. සරලව කිව්වොත් මේක ටික දවසක් කරගෙන යද්දි සස්පෙන්ඩ් වෙන්නෙත් නැති ඇකවුන්ට් එකක්. ඉතින් මේක හදන විදිය ගැන A to Z video tutorial එකක් අපේ Patreon එකේ තියෙනවා. පළවෙනි කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් ඔයාටත් පුළුවන් මේ ටියුටෝරියල් එක බලලා ඔයාගේම USA Facebook profile එකක් හදාගන්න.